හරි. ආයිබෝවන්. අපි ගිය සතියේ කතා කරා පැටව ප්‍රස්ථාර ගැන. ප්‍රස්ථාරයක් කියන්නේ මොකක්ද? ප්‍රස්ථාර වලින් තියෙන ප්‍රයෝජන ගැන කතා කළා නේද? අපි සමගාමී සමීකරණ යුගලයක විසඳුම් කොහොමද ප්‍රස්ථාරයෙන් හොයන්නේ කියලා කතා කරා. ඊට පස්සේ ප්‍රස්ථාරයකට අදාළ සමීකරණ දුන්නාම ප්‍රස්ථාරය අඳින්නේ නැතුව අපිට උත්තර ලියන්න පුළුවන් කිව්වා යම් ප්‍රමාණයක් දක්වා. අපිට ප්‍රස්ථාරය නැතුව උත්තර ලියන්න බෑ කිව්වේ මොන ප්‍රශ්න වල විතරයිද? අගය පරාස සම්බන්ධයෙන් අහන ඒවට විතරයි කිව්වා. මේ ටික කියලා මම ඔයාලට හෝම්වර්ක් එකක් විදියට ප්‍රස්ථාර අඳගෙන ඉන්න කිව්වා. ඒවට උත්තර වලට Tamanට හැකි මට්ටමින් උත්සාහ කරන්න කිව්වා. අපි බලමු අද ඔයාගේ මට්ටම කොහොමද කියලා. ප්‍රස්ථාර අඳිනකොට සහ ඒවට අදාළ උත්තර ලියනකොට පොඩි අවුලක් තිබ්බා. ප්‍රස්ථාර දෙකක අගය දීලා තිබ්බේවා වැරදි. හැබැයි වාට සූත්‍රය දීලා තියෙන ඉඳ නැත්නම් සමීකරණය දීලා තියෙන හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒවට අදාළව හදාගන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. අපි දැන් යමු පළවෙනි ප්‍රස්ථාරයට. පාඩ අදින්න කියලා දුන්න. පිටු අංක 15 පොඩි කොටසක් තව පුරවන්න තියෙනවා. අපි ඒක තියාගෙන පිටු අංක 16 ප්‍රස්ථාරයේ අගය වංගුවට මුලින්ම යනවා. y සමානයි x වර්ගයේ ඍණ 4 කියලා තියෙන්නේ. ඔයා හොඳට බලාගන්න. යම් කොටසක් වාට අපහැදිලි වුණොත් chat එකට ඒක දාන්න. මගේ අවශ්‍යතාවය අද පාඩම ඉවර වෙනකොට ප්‍රස්ථාරයක් ඇසුරින් අහන හැම ප්‍රශ්නයකටම උත්තර දෙන්න හැකියාව ඔයාට ලැබෙන එක. xy කියලා දාලා ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1 2 3 අපිට දීලා තියෙනවා බිංදුව ඍණ 3 ඍණ 4 ඍණ 3 සහ බිංදුව. මේ ප්‍රස්ථාරයේ මේ නොදන්න තැන්වල අගයන් හොයන්න කලින් අපි කාරණා දෙකක් දන්නවා පැටව. එක කාරණාවක් තමයි මෙතෙන්ට එන අගයම මෙතෙන්ට එනවා සමමිතියෙන් මෙතෙන්ට දෙන්න නම් ඍණ 3 නම් මේ තැන් වලට බිංදුව නම් මේ තැන් වලට එකම අගය ලැබෙනවා. දෙවැනි කාරණාව තමයි මේ බලන්න ඍණ 4 ඍණ 3 බිංදුව මේ ධන පැත්තට යන්නේ නේ දෙන්න ධන අගයන් වෙනවා. එහෙනම් මෙතන තියෙන අගය අනිවාර්යයෙන්ම ධන අගයක් විය යුතුයි. ඔය කියන කාරණා දැනගෙන මම y අගය හොයන්න යනවා. කියන ප්‍රස්ථාරයේ දකිද්දිම ඔයාලට ඔක දැනෙන්න ඕන. එතකොට x වෙනුවට ඍණ 3 දැම්මොත් y ට කීය දෙන්නේ කියලා තමයි මෙතන අහන්නේ. x වෙනුවට ඍණ 3 දැම්මොත් y ට කීය දෙන්නේ කියන එක තමයි මෙතන අහන්නේ. ඍණ 3 දැම්මොත් ඍණ 3 වර්ගයේ 9යි ධන 9 9න් 4ක් අඩු වුණාම කීයද? 9න් 4ක් අඩු වුණාම 5යි. ඇයි ඍණ 3 වර්ගයේ 9යි ඍණ හරි ධන හරි 9යි. මෙතන 5 නම් මෙතනත් 5යි. දැන් මේකට අදාළව මම ප්‍රස්ථාරය අදින්න ඕන. හරි. මේකට අදාළව මම ප්‍රස්ථාරය අදින්න ඕන. මම මුලින්ම y අක්ෂය අඳිනවා. y අක්ෂය ඇඳාම මේ y ගේ උපරිම තියෙන්නේ 5 අවම තියෙන්නේ ඍණ 3 5. y අක්ෂය ඇඳගෙන තමයි මම ඊළඟට x අක්ෂය අඳින්නේ. ඒක තමයි ක්‍රමය. මේකේ ඍණ 3 ධන 3 දෙපැත්තට බැලන්ස්. ඔයා දන්නවද ඔයා මේක අඳිනවට ඔයාට ලකුණක් ලැබෙනවා. දැන් හිස් තැන් පිරෙව්වට ලකුණයි මේක ඇඳට ලකුණයි. දැන් අපි මේ පොයින්ට් එක තියමු ඍණ 3 දී නම් 5යි. ඍණ 2 දී නම් බිංදුවයි. ඍණ 1 දී නම් ඍණ 3යි. බිංදුවේ දී නම් ඍණ 4යි. 1 දී නැවතත් ඍණ 3යි.
දෙකේදී 0යි, තුනේදී 5යි. ඔන්න ඔය විදියට අපිට මෙන්න මේ පරාවලය ලැබුණා. අපිට මේ පරාවලය ලැබුණා. මේ ටියුට් එකේ 16 පිටුවේ ඇඳලා තියෙන ශ්‍රිතයට අදාළව ප්‍රස්ථාරය. දැන් අපි මේකේ අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර දෙනවා. හොඳට බලා ගන්න. ඔයා එකක් කරාම ඔයාට අනිත් එක පුළුවන් වෙනවා. ඒ කියන්නේ පළවෙනි ප්‍රස්ථාරය ඔයා මාත් එක්ක සුපිරියටම කරගත්තොත් දෙවෙනි එක ඔයාට සෑහෙන්න හොඳට පුළුවන් වෙනවා. හරි. අඩුම ගානේ තිබ්බට වඩා පුළුවන් වෙනවා. අපි අද ප්‍රස්ථාර ටික ඇඳගෙන යද්දී මේ අහන හැම ප්‍රශ්නයකටම උත්තර දෙන්න ඔයාට හැකියාවක් ලැබෙන්න හොඳ 100න් මුල ඉඳලා මහගෙන යන්න. මොකක් හරි අවුලක් වුණොත් chat එකට දාන්න Tamanට නොතේරෙන තැන. හරි. සමමිතිකාක්ෂ සමීකරණය. පුතේ දැන් සමමිතිකාක්ෂ සමීකරණය මේ જાතිය කෙනෙක් ගෙනම් ප්‍රස්ථාරේ නැතත් කියන්න පුළුවන්. y සමානයි මේ තියෙන grade 10 එකක් නැහැ මේ y සමානයි ax වර්ගය ධන b ආකාරයේනේ. මේක grade 10 එකනේ. මේ වගේ නම් සමමිතිකාක්ෂ සමීකරණය කීයද? x සමානයි 0යි. x සමානයි 0යි. දෙවැනි එක දෙවැනි එකේදී ඔයාගෙන් අහනවා y සමානයි 4 වෙලාවට x කියාගේ යන්න. y 4 දී රේඛාවක් ගන්න. y 4 වෙලාවට x කියාගේ යන්න අනකොට y 4 දී රේඛාවක් ගාලා ඒකින් කැපෙන තැන් බලන්න. අපි ඍණ පැත්තෙන් 2.7 වගේ ධන පැත්තෙන් 2.7 වගේ ආසන්න වශයෙන් එනවා. 2.6 වෙනස් උත්තරයක් වාට ඇවිල්ලා තියෙන්නත් පුළුවන්. එහෙම වුණොත් ඔයා දාන්න chat එකට. හරි. අගේ පරාසය නෙමෙයි යන්නේ y සමානයි 4 විට x කියා ගියා. එතකොට අපිට x කින් ඉරක් ගහන්න උනා 4න්. හැබැයි තුන්වෙනි එකේ චූටි අපෙන් අහන්නේ මොකක්ද? y සමානයි බිඳුව විට x කියා ගියා. දැන් මම බිඳුවෙන් රේඛාවක් ගහන්න ඕනේ කලින්ම ගහලානේ. එතකොට ගියා. මේ කැපෙන තැන් දෙක අහන්නේ. y සමානයි බිඳුව විට x කියා කියන්නේ කියලා කැපෙන තැන අහන්නේ. x සමානයි ඍණ 2යි x සමානයි ධන 2යි. ඔයා දන්නවා විසඳුම් කියලා මෙයාව දීලා විසඳුම් කියලා ඇහුවත් ඒත් මේ කැපෙන තැන් දෙක. මොකද අපි සමීකරණයක විසඳුම් හොයන්න තමයි මෙයාව ඇන්දේ. විසඳුම් කිව්වත් ඔය දෙකම තමයි. මූල කියලා ඇහුවත් ඔය දෙකම තමයි. මතක තියාගන්න විභාගයේ ඔය ආකාර තුනෙන්ම අහන්නේ එකම ප්‍රශ්නය. මම ගිය සතියේත් මේ බව ඔයාට කිව්වා. ඊළඟට ඔයාගෙන් අහනවා 6 වෙනි එකේදී හැරවුම් ලක්ෂ්‍ය ඛණ්ඩාංක හැරෙන තැන ගියන් හැරෙන තැන බිඳුවේ ඍණ 4යි. බිඳුවේ ඍණ 4 දිනේ හැරෙන්නේ. ඔයා දන්නවද? ඔය හැරවුම් ලක්ෂ්‍යයටම තමයි පුතේ කියන්නේ වර්තන ලක්ෂ්‍ය, අවම ලක්ෂ්‍ය, උපරිම ලක්ෂ්‍ය. ඒ කියන්නේ ඔය අහන්නෙත් මෙයා ගැනම තමයි. දැන් ඒ ටිකට උත්තර දාන්න අවුලක් තියෙන තැනක් තියෙනවා නම් chat එකට දාන්න කොතනද අවුල් ගියේ.
පොඩි දැනුම් දීමකුත් තියෙනවා ඕසිස් එකේ ගෲප් එකේ ළමයිව අයින් කරලා තිබ්බා මොකද එකම කන්ටැක්ට් නම්බර් එකෙන් දෙන්නෙක් ඉන්නවා කියන ප්‍රශ්නේ මත හා එයාලට අර පේමන්ට් හොයාගන්න බැරි ප්‍රශ්නේ මත ඔය කාරණා දෙක මත ළමයි අයින් කළා හැබැයි ළමයින්ට ආපහු කතා කරා සමහරුන්ගේ ෆෝන් වැඩ නැහැ වුන් ප්‍රශ්න වගේක් මට කිව්වා එතකොට මේ වෙද්දි තමන් ගෲප් එකෙන් අයින් වෙලා නම් ඒ අයින් වෙලා තියෙන පේමන්ට් කරපු නැති අය විතරක් නෙමෙයි එතනදී එකක් එකම එක්කෙනාගේම නම්බර්ස් දෙකක් තියෙනකොට එයාලට හොයාගන්න බැරුව එකක් අයින් කරනවා එතකොට සමහරට ඔයා පාවිච්චි කරන එක අයින් කරලා පරණ එක තියනවා වෙන්නේ නැති එහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා ඕසිස් ළමයින්ට එක්ක සමහරුන්ගේ ගෙවපුවා මොකක් හරි හොයාගන්න බැරුව එහෙම අයින් කරලා තියෙනවා ඒ වෙලාවට පොඩ්ඩක් අප්ඩේට් එකක් දෙන්න ආයතනයේට ඕ මට කිව්වා මම දැනුවත් කරා සහ මමත් කෙනෙක්ව ධම්මලා කෝල් කරලා බැලුවා මොකක් හරි වඩ අවුලක් වෙලා නම් ඔයා කියන්න හරි හරිද දැන් මේකේ වෙච්ච දේ පැහැදිලිද කාට හරි අවුලක් තියනවද මම මේ කරේ පිටු අංක 16 32ට අදාළව අගය වගුව පුරවලා ප්‍රස්තාරය ඇඳා ඒක ඔයාලට පුළුවන් ඊට පස්සේ මූලික ප්‍රශ්න ටිකට විසඳුම් ලියාගෙන ගියා සමමිති කක්ෂ සමීකරණය ඊට පස්සේ x නේද y සමානයි 4 දී x කියා ගියන් කිව්වා 4න් රේඛාවක් ගෙවුවා x කියා ගියන් දැම්මා ඊට පස්සේ ප්‍රශ්න තුනම තියෙන්නේ එකම දේ අහලා මොකක්ද මූල කියලා ඇහුවා විසඳුම් කියලා ඇහුවත් y සමානයි 0 x කියා ගියන් කිව්වත් තුනටම එන්නේ එකම දේ මේ එකම ප්‍රශ්නේ විවිධ විදි වලින් අහනවා ඇයි තියෙන්නේ ප්‍රශ්න චුට්ටයිනේ ඊට පස්සේ ඊළඟ එකත් එහෙමයි හැරවුම් ලක්ෂය වර්තන ලක්ෂය උපරිම ලක්ෂය අවම ලක්ෂය මේ ඔක්කොම කියලා අහන්නේ මේ හැරෙන තැනම තමයි ඒ තුනටත් උත්තර එකමයි කියලා මොනවම මේකක් දාලා පෙන්නුවා හරි මම දැන් හිතනවා කාටවත් අවුලක් නෙමෙයි අවුලක් තිබ්බනම් දාන්න කියලා තියෙනවා කවුරුත් දැම්මෙත් නැහැ සර් ඔව් chat එක disable කරලා අපේ chat එකද ඔව් ඔව්නේ ජාතික අපරාධයක් හරි දැන් හරි නේද මම ඊළඟ ප්‍රශ්න වලට යනවා. හරි. ඔන්න ඊළඟ ප්‍රශ්න සෙට් එකක් බලන්න දැන් අගේ පරාස වලට යනකොට දැන් මේක ග්‍රේඩ් 10 එක තමයි. හැබැයි පරාසයක් යනකොට හිතන විදිය තෝරන විදිය එකයිනේ. හොඳට මේකෙන් තෝරගන්නකො. මොකක් හරි අවුලක් આવොත් අපි දෙවෙනි එකෙන් අල්ලගමු. හරි. දැන් බලන්න. ශ්‍රිතය අඩුවන x ගේ පරාසය වන 9 වෙනි එක. ශ්‍රිතය අඩුවන x ගේ පරාසය කොහොම අඩුවනද? ධනව අඩුවන. පැටව මම ගිය සතියේ කිව්වා. දැන් ගිය සතියේ පාඩමට ආවේ නැත්නම් අද අවුල් තමයි. ආයෙ කතා කරන්න දෙයක් නෑ. අද අවුල් යනවා යම් ප්‍රමාණයක්. හැබැයි අල්ලගන්න පුළුවන් වෙයි. එහෙම අමාරුම ගිය සතියේ පාඩමක YouTube එකේ දාලා තියෙනවා බලන්න. බලලා හොඳට බලලා ඉගෙන ගන්න. මොකද සමහරුන්ට බලන්න කිව්වම සමහරු විනාඩි 15ක් 20ක් යව බලලා තියෙනවා. ඒව අහු වෙනවා. එහෙම එපා. අපිට report එක එනවනේ. බලන්න. මේ ධනව අඩු වෙනවා කිව්වාම මම දන්නවා ධනව අඩු වෙනවා කියන්නේ ධන පැත්තේදී අඩු වෙන එක. අපි ගිය සතියේ කතා කරා. මේව තමයි කතා කරේ. මෙතනින් නේද ඔක නතර වෙන්නේ. ධනව අඩු වෙන එක මෙතනින් නතර වෙනවා. පටන් ගන්නෙ කොතනින්ද? මෙහෙන්. දන්නේ. එතකොට අපි දැන් ධනව අඩු වෙන කිව්වාම ධනව අඩු වෙන එක නතර වෙන තැන දන්නවා, පටන් ගන්න තැන දන්නේ නැහැ. ඒ වෙලාවට අගය පරාස කියද්දි පැටියෝ අපිට දැන් මේ අපි අගය පරාස කියනවා කියන්නේ x නේද? ඔය සීන් එක වෙන x ගේ තැන් දෙක මාක් කරගත්තා, අසමානතා ලකුණු දාගත්තා, දෙපැත්තේ අගයන් ලිව්වා.
හැබැයි මේකෙදි පටන් ගන්න තැන දන්නේ නැති ඉඳ අපිට මේ පැත්ත ගැන කියන්න බෑ. මේ පැත්ත ගැන කියන්න බෑ. අර පැත්ත ගැන කියන්න පුළුවන් ඍණ 2යි. ඔන්න එතකොට මේ කියවෙන්නේ හරිද? ඍණ 2 දක්වා ඒක වුණා. අපි කියන්නේ මෙච්චර කල් ඒක වුණා මෙතනින් පස්සේ වෙන්නේ කොච්චර කල් ඉඳලාද ඒක දන්නේ මේ වෙනකන් වුණා. අපිට කියන්න පුළුවන් උපරිමයකනේ. අද දක්වා මගෙන් එහෙම වැරදි වුණා නේ. මම මෙතනින් පස්සේ කරන්නේ නැහැ කියලා පුළුවන් වැරද්ද අදයි යන්නේ. ඒ වගේ මෙයාත් මේ ධන පැත්තේදී අඩුවීම මේ දක්වා වුණා කලින් කොතනද කියලා දන්නේ නැහැ. ඊට පස්සේ ඍණව අඩුවීම මේ ඍණ පැත්ත කියන්නේ මේ රේඛාවෙන් යටනේ x රේඛාවෙන් යටනේ ඍණව අඩුවීම x රේඛාවෙන් යටනම් ඍණව අඩු වෙන කියන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට වෙනකන් දැන් තාම අඩු වෙනවා ඍණ පැත්තේදී අඩු වෙන කියන්නේ මෙතන මෙතෙන්ට වෙනකන් එහෙම වෙන y ගේ පරාසනය හානේ y ගේ මේක වෙලා තියෙන y ගේ මෙතනයි අතර මැද්දට x දැම්මොත් දෙපැත්තට දාන්න වෙන්නේ කවුද? බිංදුවයි ඍණ 2යි. x අපිට කියන්න පුළුවන් x ගේ ඍණ 2යි සහ බිංදුවයි අතරේදී ඔන්න ඔය කියන සීන් එක වුණා මොකද්ද? ශ්‍රිතය කියන්නේ මේ රේඛාවට එයා ඍණව අඩු වුණා. ඊට පස්සේ ඍණව වැඩි වෙන එක ඍණව වැඩි වෙන එක ඍණ පැත්තේදී වැඩි වෙන එක දැන් ඍණ පැත්තේදී වැඩි වෙනවා කියන්නේ මේ ටිකනේ ඍණ පැත්තේදී වැඩි වෙනවා කියන්නේ මේ ටිකනේ ඒ කියන්නේ මෙතනයි අතරනේ x ගේ පරාසනය යන්නේ මේ මැද්දට x දාලා අසමානතා මෙහෙම දාලා මෙතනයි අතර කියලා කියනවා මැද්දට x දාලා අසමානතා මෙහෙම දාලා මෙහෙම කියලා කියනවා ශ්‍රිතය ධනව වැඩිවන ධන පැත්තේදී වැඩිවන මේක තමයි ධන පැත්ත වැඩි වෙනවා හැබැයි අපිට කියන්න බෑ පැටව මේක කවදා කොහෙන් ඉවර වෙයිද අපිට කියන්න පුළුවන් මෙතනින් තමයි යෝග පටන් ගන්නෙ ධනව වැඩි වෙන්න පටන් ගන්නෙ මෙතනින් මම හොඳ ළමයෙක් වෙන්න පටන් ගත්තේ මෙතනින් කොච්චර කාල යනකම් වෙයිද කියලා කියන්න බෑනේ ඒ වගේ ඉවර වෙන තැන කියන්න බෑ පටන් ගත්ත තැන කියන්න පුළුවන් මෙතනින් පටන් ගන්නවා ඒ කියන්නේ දැන් මෙතනයි මේ පැත්ත ගැන කියන්න දන්නේ අසමානතාව මේ පැත්තට දාලා වැඩක් නැහැ මම කියනවා ධන දෙකෙන් තමයි යෝක වෙන්න පටන් ගත්තේ දෙකෙන් ඉඳලා පටන් ගත්තා දෙකේ සිට එහෙම වෙනවා දෙකේ සිට හැමදාම එහෙම වෙනවා කොච්චර කාලද කියලා කියන්නේ මම කියන දෙකේ ඉඳලා හැමදාම එහෙම වෙනවා නම වෙන එකට ඍණ 2 නෙමෙයිද? 9 වෙනි එකට ඍණ 2 තමයි ඍණනේ තියෙන්නේ ස්තුති ඊට පස්සේ මම ඊළඟ දෙකත් මෙහෙම කියලා දාන්නම් අනේ මේකේ අවුලක් තියෙනම් කියන කාට හරි 11 වෙනි එක කියන්නේ කියනවා 11 වෙනි එකේ කියන්නේ ශ්‍රිතය ඍණව වැඩිවන ඍණ පැත්තේදී වැඩිවීම සම්බන්ධයෙන් මේක තමයි ඍණ පැත්ත මේ x අක්ෂයෙන් පහළ පැත්ත ඍණ පැත්ත ඒකෙදි වැඩි වෙන ඍණ පැත්තේදී වැඩි වෙන්නේ මේ වැඩි වෙනවනේ අඩු වෙනවා වැඩි වෙනවා වැඩිවන මෙතන ඉඳලා මෙතෙන්ට වෙනකන්
මෙතන ඉඳලා මෙතෙන්ට වෙනකන් එහෙම වෙන්නේ. x ගේ පරාසය x ගේ මෙතන ඉඳලා මෙතෙන් මේ ඔක්කොම උනේ මේ පොයින්ට් දෙක අතර. එතකොට මම දානවා මැද්දට x මෙහෙම දාලා තියෙනවා. 9 වෙනි එකේ කිව්වේ ඍණව අඩුවන. ඍණව අඩුවන එක ගැන අපි කියන්න දන්නේ නේද? පටන් ගන්න තැනක් ගැන කියන්න දන්නේ නැහැ. සෝරි ධනව අඩුවනනේ. ධනව අඩුවන එකේ අපි පටන් ගන්න තැනක් කියන්න දන්නේ නැහැ. හැබැයි අපි දන්නවා මේක කොහේ හෝ ඇවිල්ලා නතර වෙනවා මෙතනින්. මේකෙත් දෙපැත්තෙම දාන්න තිබ්බනම් හොඳයි. හැබැයි මේ පැත්ත ගැන කියන්න අපි දන්නේ නැහෙනි. ඒකින්ද මේ පැත්ත විතරයි දාන්නේ. එතකොට මේ පැත්ත අපිට ලියන්න බෑ. ඒකයි ඒකේ උත්තරේ මෙහෙම ආවේ. මේ දක්වා ඔව්. පරාසයයි ප්‍රාන්තරයයි කියන්නේ දෙකම එකක්ද? ඔව්. අගේ පරාසය අගේ ප්‍රාන්තරය කියන්නේ දෙකම එකක්. ඊට පස්සේ කියනවා මෙන්න දැන් ඊළඟ ගානේ කියනවා මෙහෙම වෙන අගේ පරාසය අහනවා. මෙහෙම වෙන අගේ පරාසය අහනවා. ඊට කලින් අහන්නේ ශ්‍රිතේ ඍණවන. ඊට කලින් අහන ශ්‍රිතේ ඍණවන. දැන් ඍණව අඩුවීම ඍණව වැඩි මේ ඔක්කොගෙම ශ්‍රිතේ ඍණයිනේ. මේ ඔක්කොගෙම ශ්‍රිතේ ඍණයිනේ. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතන මේ පොයින්ට් දෙක අතරම ශ්‍රිතය ඍණයි. ශ්‍රිතය ඍණයි. මැද්දෙන් x දානවා අසමානතා මෙහෙම දානවා. මෙතන ඍණ දෙක මෙතන ධන දෙක. x ගේ ඍණ දෙකේ ඉඳලා ධන දෙකට එනකන් ශ්‍රිතය කියන්නේ මේ රේඛාව ඍණ පැත්තේ තිබිලා එහෙම ඍණ පැත්තේ තිබ්බ පරාසය ප්‍රාන්තරය අහන්නේ. දැන් එතකොට ඊළඟට ප්‍රශ්නයක් අහනවානේ කාට හරි පුළුවන්ද මෙන්න මේකේ තේරුම කියන්න? මේ කියන්නේ මොකක්ද? ශ්‍රිතේ බිඳුවට වඩා අඩුවන. ඔව්. ශ්‍රිතේ බිඳුවට වඩා අඩුවන. දැන් විභාගයේ ප්‍රශ්නයක් දුන්නා නම් පිටිය කොහොමද දෙන්නේ ඔක? අගේ පරාසය ලියන කියලා මේක වචනෙන් දුන්නා නම් කොහොමද දෙන්නේ කියලා කියන්න පුළුවන්ද? ඍණවන. බිඳුවට වඩා අඩුවන කියන්නේ ඍණවන කියන එක. මේ කියන්නේ ශ්‍රිතය ඍණවන කියන එක. එහෙනම් මේ කලින් එකම සංකේතෙන් අහන විදිය 13 වෙනි ප්‍රශ්නේම සංකේතෙන් අහන විදියනේ මේක. එහෙනම් අපිට ඒකෙදි කියන්න පුළුවන් ශ්‍රිතේ ඍණවන. මේකම තමයි. සංකේතයෙන් යහුවා කියලා වෙනසක් වෙන්නේ නැහැ නේ ප්‍රශ්නේ. ඒකම තමයි. ඊළඟට අහනවා ඍණවන කතාව තියෙනවා අමතරව මොකද යටින් ඉරක් ඇවිල්ලා අරකමයි යටින් ඉරක් ඇවිල්ලා. ඒ කියන්නේ ඍණ වෙනවා වගේම බිඳුවට සමාන වීමක් වෙන අවස්ථා ගැන අහනවා. එතකොටත් පුතේ අර උත්තරේම තමයි ඍණවන එකමනේ. හැබැයි අසමානතාවය විතරක් වෙනස් නේ. උත්තරේ අසමානතාවය විතරක් වෙනස් කරන්න. උත්තරේ අසමානතාවය විතරක් වෙනස් කරන්න පුළුවන්කමක් තියෙනවා අපිට එතකොට. ඒ ටික දාගන්න අවුල් නම් කියන්න. තමන්ට අවුල් ලංගේ chat එකට දාන්න. මොකද විභාගෙදී අහන්නේ මේ ප්‍රශ්න ටික විතරයි ඈ. විභාගේ ප්‍රශ්න හදන එකට ප්‍රස්තාර ගන්න යනකොට බකට් එකක් තියෙනවා. එහෙම හිතන්න. ඕකේ තියෙනවා ප්‍රශ්න ටිකක් මේ වගේ එකක් විතරයි අහන්න පුළුවන් ඈ කියලා. එතකොට ওই බකට් එක අපිත් දැනන් යන්නේ. ඒතකොට ප්‍රස්තාර ගන්න කොහොම ගොඩ දාන්න පුළුවන්ද කියලා හිතන්න. අනිත් ඒ වගේ නම් අපිට ගාන හදලා දෙන්න පුළුවන්. සමගාමී සමීකරණ ගානේ ගාන දෙන්න පුළුවන් අපිට සමීකරණ ලියන්න බැරි වෙන්නේ.
අමාරු වෙන්න පැටලෙන්න. දැන් මේකේ නෑ නුට තියෙන ප්‍රශ්න සෙට් එකක්. ඕකෙන් එකක් තමයි අපිට දෙන්න ඕන. ඌ කියන්නේ ආදරේ නේද? හරි. ඔන්න මම 13 වෙනි එකට උත්තරේ ආපු හැටි කියලා දීලා ඉස්සරහට යනවා. දැන් 13 කියන්නේ ශ්‍රිතේ රිනවන. ශ්‍රිතේ මේ රේඛාව. මේ රේඛාව. ඕක රින වෙලා තියෙනවා. ඕක දැන් මේ අඩු වුණා වැඩි වුණා. ඕක රින පැත්තේ තියෙන්නේ. රිනවන කියන්නේ ඕක රින වෙලා තියෙන. අගේ පරාසය. රින වෙලා තියෙන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට යනකම් රින පැත්තේ තියෙන්නේ. I කියන්නේ මෙතනයි අතර ඍණ දෙකයි අතර. ඒක තමයි ඒ කිව්වේ. Sorry. ඊට පස්සේ මේ පාඩම මම අර වෙනස් විදියකට කරගෙන යන්නේ දැන් වෙන පාඩම් මම අච්චු පොතේ විදියට පිළිවෙලට යනවා මේකේ අච්චු පොතේ ටික කවර් වෙනවා මේ ප්‍රස්තාර ටික කරන් යද්දි අන්තිමේටම අපි වෙලාවක් ගන්නවා අච්චු පොතේ ඔයා ගණන් ටික හදන්න යනවා තනියම මම කියලා දුන්නේ නැති ඒවා තියෙනවද බලනවා ඊට පස්සේ අපි ඒවා සාකච්ඡා කරනවා එහෙම තමයි යන්නේ මම වගේ කියනවා විභාගෙදී අහලා තියෙන ප්‍රශ්න මේකේ තියෙනවා ඔයා ඊට පස්සේ අරන් බලන්න එහෙම නැතුව කියලා හොයලා කියන එක ගානේ එහෙම කියන එක ගානේ data card එක ගානේ හම්බ වෙනවා මම උගන්නපු නැති ඒවා ඒක මටත් වටිනවනේ මම උගන්නපු නැති මොකක් හරි එකක් තිබ්බොත් හරිද මම පාඩම ඉවරනාට පස්සේ තාම එපා පාඩම ඉවරනාට පස්සේ ඕනම පාඩමකින් මම එහෙම chance එකක් ඔයාලට දෙනවා අද ඉඳලා chance එකක් මම යම් පාඩමක් ඉගෙනුවා ඒ පාඩමේදී මම කියලා දුන්නේ නැති સિદ્ધාන්තයක් හොයාගන්න පුළුවන් වුණොත් පලාත් පේපර් එකක හෝ පාස් පේපර් එකක ඒ පරණ සිලබස් එකේ ඒවා කොටස් වෙනදබලේ සමහර ඒවා තියෙනවා මම කියලා තියෙනවා ඒවා මම ගණන් ගන්නෑ හරි ඒ ඇරෙන්න ඕන එක හරි මම කියලා දීලා නැති සිලබස් එකේ තියෙන මොකක් හරි එකක් ඔයාගෙන් අහලා ඔයා හොයාගත්තොත් ඔයාට එදාට හම්බ වෙනවා දාටාට හම්බ වෙනවා data card එකක් රුපියල් 100. ඔන්න දැන් ඉගෙන ගන්න. හරි. මට ඉච්චරට වගේ කියන්න පුළුවන් මම කියලා දෙන ඒවා තියෙනවා. හැබැයි යම් අවස්ථාවල මිස් වෙලා ගියා අමතක වෙලා ගියොත් දැන් මේ ප්‍රශ්න දාදී මට එක ප්‍රශ්නයක් අමතක වුණා දාන්න. මොකක්ද දන්නවද? මම ඒක අන්තිමේට කියන්නේ. අපි අංක ගන්න 16 වෙනි එකේ අපෙන් අහනවා y කුඩයි දෙක වන අගේ පරාසය දැන් චූටි අපෙන් කලින් යන්නේ මොකද්ද y කුඩයි බිඳුව කියලා මතකද තිබ්බා එහෙම කිව්වම බිඳුවෙන් ගියපු රේඛාවක් තිබ්බනේ අපිට අවුලක් උන්නේ නැහැ හැබැයි y කුඩයි දෙක වන පරාසය හොයන්නේ කොහොමද කියන්නේ ශ්‍රිතේ දෙකට වඩා චූටි මම දෙකෙන් රේඛාවක් ගහන්න වෙනවා මම කඩිරක් ගහන්නද සමානයි කියලා නැති ඉඳ මම කඩිරක් ගන්නවා හරි y කුඩයි දෙක වන අගේ පරාසය දෙකේදී බලන්නකෝ දෙකේදී කැපෙන තැනින් පහළට අරගන්නකෝ 2.0 ගණන් එන්නේ නේ 2.4යි වගේ අතරනේ දෙකේදී එතකොට y කුඩයි දෙක වන කියන්නේ අර බිඳුවට ශ්‍රිතයේ ඍණවන කිව්වා වගේ එතකොට ඒ රේඛාව අතර ගත්තා දෙකට වඩා කුඩා වෙනවා කියනකොට ඒ කැපෙන තැන් දෙක අතර x ගේ පරාසය කියනවා ඒ රේඛාව ගහලා කැපෙන තැන් ලම්බකව බලාගෙන අගේ පරාසය කියනවා මට 2.4 වගේ පේන්නේ ආ වෙනස්කම් කියන්න
මොකද ආ ප්‍රස්ථාරක වලින් ඇඳලා තියෙන්නේ. දෙකට වඩා කුඩා කිව්වම දෙකෙන් රේඛාවක් ගහලා තමයි ඒක හොයන්නේ. දාහත 17 ප්‍රශ්නේ මම භාගෙට දීලා තියෙන්නේ. ඒක අගයන් දෙක දීලා නැහෙනි. මෙන්න මෙහෙම දීලා y කියලා මෙන්න මෙහෙම දාලා තියෙනවා. මම මේකට මෙහෙම අගයන් දෙනවා. y මොකක්ද මේ කියන්නේ හොඳට තේරුම් ගන්න. y ඍණ 4යි 0යි අතර වන හා වැඩි වන පරිදි ඇති x ගේ පරාසය කාට හරි කියන්න පුළුවන්ද? මම මේ වචනෙන් අහනවා නම් මොන ප්‍රශ්නේද මේ සංකේතයෙන් අහලා තියෙන්නේ? වචනෙන් අහන ප්‍රශ්න තමයි සංකේත වලින් දීලා යාලා අහන්නේ. මොකද හැමදාම වචනෙන් ඇහුවා මේක ටිකක් ලල් එකක් නැති වෙන නිසා සංකේත වලින් අහන්නේ. මේ මොකක්ද මේ සංකේතයෙන් කියලා තියෙන්නේ? කාට හරි කියන්න පුළුවන්ද? ඍණවන චුට්ටක් හරි කරොත් ඒක. ඍණවන කියන තිබ්බ පැටියෝ මෙතන මේ වැඩි වන කියන කතාව තිබ්බේ නැත්තම්. ඍණව වැඩි වෙන මෙතනදී කියන්නේ මොකද්ද මේ? y කියන්නේ මේ රේඛාවනේ මෙයානේ. මෙයාගේ කොතනයි අතරද? ඍණ 4යි 0යි අතර. මෙන්න ඍණ 4. මෙන්න බිඳුව. y ගේ ඍණ 4යි 0යි අතර හා වැඩි වන පරිදි. දැන් ඍණ 4යි 0යි අතර කිව්වම මේ ඔක්කොම. හැබැයි වැඩි වන පරිදි කිව්වම මේ ටික නේද අයිති වෙන්නේ ඔකට. ඍණ 4යි 0යි අතර වැඩි වන පරිදි. y කියන්නේ මේ රේඛාවනේ. ඒක ලකුණු කරගන්න. ඍණ 4යි 0යි අතර හා මොකක් වෙන පරිදිද? වැඩි වන පරිදි. වැඩි වන පරිදි ඇති x ගේ පරාසය. ඒ කියන්නේ ශ්‍රිතය y කියන්නේ ශ්‍රිතය ඍණ 4 ඉඳලා බිඳුව වෙනකන් කියන්නේ ඍණ පැත්තේ කියන එක වැඩි වන පරිදි. ඍණව වැඩි වන පරිදි ඇති අගේ පරාසය. ඒ අර අපි කලින් ඇහුවනේ ওই ප්‍රශ්නෙම. ශ්‍රිතේ ඍණව වැඩි වන අගේ පරාසය කියලා. මෙතනයි අතර. මැද්දට x දාලා අසමානතාවයම දාගෙන අපි කියනවා බිඳුවයි ධන 2යි අතර. ශ්‍රිතේ ඍණව වැඩි උනේ මේ දෙන්න අතර කියලා. 15 වෙනි පිටුවේ තියෙන ඒවා ගැන කියනවා. ඒවා අපි අන්තිමේටම කරමු. තව ටිකක් වෙලාවකට. ඒවා නොකලා කියලා මේවට බලපෑමක් නැහැ.
හරි. මේක අවුලක් තියනවද? ක්ලියර්ද ඒක? හොඳයි. අනිත් පන්තිය අය නම් දෙපාරක් තුන් පාරක් අහගත්තා. හරි. ඊට පස්සේ වැඩිව x ගැන කියනවා. අපිට කියනවා x කවුරුයි අතරේද x කවුරුයි අතරේද කියලා කියනවා. දැන් අහන්නේ x එක දීලා y ගේ පරාසය අහනවා. මොකද්ද කියන්නේ x කියන්නේ මෙයාගේ ඍණ දෙකයි ඍණ 2යි බිංදුවයි අතර ඍණ 2යි බිංදුවයි අතර y ට මොකද වෙන්නේ? අඩු වෙලා ඊයේ ඉඳලා කියනද බිංදුවේ ඉඳලා ඍණ 4 වෙනකන් අඩු වෙලා x ගේ කියන අගයන් අතර y ට මොකද්ද වෙන්නේ කියලා අහන්නේ. y අර කතාව තමයි බිංදුවයි ඍණ 4යි අතරේ අඩු වී තිබේ. පැහැදිලිද වෙච්ච දේ? x ගේ අගයන් දෙකක් කියලා තියෙනවා. x ගේ මෙන්න මේ අගයන් අතර ඍණ 2යි බිංදුවයි අතර y ට මොකද වෙන්නේ? අපි බලනවා y කියන්නේ මෙයා යාට මොකද උනේ? එයා අඩු වුණා මෙන්න මේක. ඍණ 4යි බිංදුවයි අතර අඩු වෙලා. බිංදුවේ ඉඳලා ඍණ 4 එකක් අඩු වෙලා. ඒකත් දාගන්න. අඩුවීම කියන එක දාන්න ඕනද කියලා අහනවා. අඩුවීම දැම්මොත් හොඳයි. ඒක මම අමතරව දැම්මේ දැම්මොත් හොඳ හින්දා. ආපහු බලන්න මේ කතාවේ කියලා තියෙන දේ x ගේ මෙන්න මේ සීන් එකේනේ. x කියන්නේ මේ රේඛාවනේ. x ගේ ඔය කියන අගයන් අතර කෝ ඍණ 2 මේ ඉන්නේ ඍණ 2 කෝ බිංදුව මෙන්න මේක අතර y ගේ පරාසය y ගේ හැසිරීම කොහොම එකක් අහයි. එතකොට y ගේ හැසිරීම මොකක්ද? y ගේ හැසිරීම බිංදුවේයි y ගේ බිංදුව මේකනේ y ගේ බිංදුව මේක. බිංදුවයි මෙතන ඍණ 4යි. බිංදුවේ සිට ඍණ 4 දක්වා y ගේ හැසිරීම අඩු වෙලා තියෙනවා. අඩුවන කියන්නේ නැවනේ. ඍණව අඩුවන නේද? ඍණව අඩුවන එක තමයි මේ කියලා තියෙන්නේ. මේ ඍණව අඩුවන එක. දැන් ඍණව අඩුවන කිව්වනම් අපි මෙහෙමනේ ලියන්නේ. ඒකෙම අනිත් පැත්ත. ඒක දීලා මොකක්ද වෙලා තියෙන්නේ කියලා නම් y ගේ හැසිරීම අහනවා. බිංදුවයි අතර අඩුවීම නැත්නම් මේ මොකක්ද කියන්නේ? ඍණව අඩුවීම.
ඍණ අඩු වීම. ඍණ පැත්තේදී මේ කියන්නේ ඍණ පැත්තේදී අඩු වීම. තවත් ස්පෙસિෆික් කරලා තියෙනවා බිඳුවේ ඉඳලා ඍණ 4 වෙනකම් අඩු වීම. ඕකට විභාගෙදී ඍණ අඩු වීම කියලා ලියලා තිබ්බත් මේක තිබ්බත් උත්තර ලැබෙනවා. ලකුණු ලැබෙනවා. එල ගොඩනේ ගොඩ. grade 10 ප්‍රශ්නයක්. ඩේටා එකක් දෙනවා. ඊළඟ ප්‍රශ්නෙට උත්තරේ ගන්න කොහොමද? මූල දෙකේ අගය කොහොමද හොයන්නේ? ප්‍රස්ථාරය ඇසුරේ. ඒ සර් කොහොමද කියන්නේ 1.6 ධන හොරිය. නෑ මං අහන්නේ හොයන විදිය. මූල දෙකේ අගය එක විදියට හොයන්න පුළුවන් පැටිය. Excel ට ආදේශ කරනවා මේ මූල දෙක ආදේශ කළා හොයන්න. හරි. හොඳයි. මැසේජ් එකක් දාලා තියන්න ඕන නම්බර එක. හරි. ඩේටා හරි මොකක් හරි ඕන එක කියන්න. 100ක වටිනාකමකට. දැන් අහන්න. මේ අපිට පුතේ y සමානයි x වර්ගය ඍණ 4 කියලානේ දීලා තියෙන්නේ. මේ grade 10 වල ඒවට විතරයි ඈ. grade 10 වල ඒවට මූල ගන්නේ මෙහෙම. grade 11 එකේ වෙනස් ඈ. ඒකේ මෙහෙම බෑ. ඒක මම ඊළඟ ගානේ කියලා දෙනවා. grade 11 ගණන් වල මූල හොයන්න දෙන එක මම කියලා දෙනවා. මේ grade 10 ආකෘති එකක් ආවොත් කොහොමද වෙන්නේ? පුතේ grade 10 වල තියෙන විශේෂත්වය තමයි මේ ශ්‍රිතේදී ඔයාලට මූල 2ද 3ද 4ද 5ද 6ද ඕන එකක් ගන්න පුළුවන්. හැබැයි grade 11 එකේ එහෙම බෑ. එකක් තියෙනවා අනිවාර්යෙන් ප්‍රස්ථාරය දිහා බලලා මම කියලා දෙන්නම් හොයන විදිය. ඒකෙන් මූලගයක් ගන්නවා නම් අහන්න පුළුවන් එකක් විතරයි. මේ grade 10 එකේ එහෙම නෑ ඕන එකක් අහන්න පුළුවන් මූල 2ද 3ද. ඒ වෙලාවට සරල දෙයක් කරන්න තියෙන්නේ. මූල 2ද x වෙනුවට මූල 2 දානවා. x වෙනුවට මූල දෙකේ වර්ගය කියන්නේ කීයටද? 2 නේද? ඇයි මූල 2 ගුණ කිරීම මූල 2 කියන්නේ 2. 2 ඍණ 4. උත්තරේ එන්නේ y සමානයි ඍණ 2යි කියලානේ. දැන් මේක මොකද කරන්නේ අපි ඊට පස්සේ? y සමානයි ඍණ 2 කියලා එන්නේ. රේඛාව ගන්න y සමානයි ඍණ දෙක. y සමානයි ඍණ 2 දී රේඛාවක් ගන්නවා. y සමානයි ඍණ 2 දී ගහන රේඛාවක්. ගහලා දැන් ඔයාලා බලන්න ඒක කැපෙන තැන x ගියාගේ කීයද කියලා. ඒක කැපෙන තැන x ගියාගේ කීයද බලන්න. හැමෝම මේ ටික හදලා ඒක කැපෙන තැන x ගියාගේ කීයද බලන්න. අන්න මූල දෙකේ යගේ. ඍණ දෙකේදී ගහන්න රේඛාවක් ගාන හදාගන්න ඍණ දෙකේදී ගහන රේඛාවක් බලන්න එතන x කීයද කියලා. හරිනේ. කීයද ආවේ? කීයද ආවේ? දැන් දෙකෙන් 1.4. ඔව් ඍණ 1.4 එහෙම නැත්නම් ධන 1.4 කියලා එනවා. ධන මූල දෙක කිව්වොත් ධන 1.4
ඍණ මූල දෙක කිව්වොත් මොකද මූල වල ධන ඍණ අගයක් තියෙන්න පුළුවන්. 0.6 නෙමෙයි 4. හරි මම ඊළඟ ගාන යන කලින් විනාඩියක පොඩි දෙයක් වාට මතක් කරලා ඉන්නවා. පුතේ තමන් වැඩ කරන්න පටන් ගත්තොත් තමන්ට ටාගට් එකක් ඇතුව යන්න තැන හිතා ගන්න බෑ. ඔයාලා මට කියන්න ලෝකේ දැන් ඔයා දන්නවනේ ඉංජිනේරින් එක තියෙනවා කියලා. වාහන ගැන පොඩි වාහන ගැන බලනවා නම් ඔටෝමොබයිල් ඉංජිනේරින්. ඊට පස්සේ තියෙනවා තව මැරීන් ඉංජිනේරින් කියලා නැව් ගැන බලනවා නම් රොබොටික් ඉංජිනේරින් එක තියෙනවා. ඒ වගේම තව තියෙනවා එයාක්‍රාෆ්ට් ඉංජිනේරින්. ඔයාලා දන්නවද ගුවන් යානා පැත්තෙන් එයාක්‍රාෆ්ට් ඉංජිනේරින් ගැන? හරි. කතා කරනකොට ඒ පැත්තේදී ලෝකේ ලොකුම ගුවන් යානා නඩත්තු කරන තැන මැනේජර්ගේ වයස කීයක්ද කියලා ඔයාලට ගෙස් කරන්න පුළුවන්ද? බාර ඉංජිනේරුවරියක් ඉන්නේ. අවුරුදු 28යි. ලංකාවේ කෙනෙක්. එයා තමයි ලෝකේ ලොකුම විශාලතම ගුවන් යානා නඩත්තු අංගනය සහ කෘතිම බුද්ධියක් සහිතව ගුවන් යානා නිෂ්පාදනය කරන ව්‍යාපෘතියක් ප්‍රධානියා විදියට ඉන්නේ. මම මේ අද කියපු ආටිකල් එකක් බලන්න. මියුසියස් එකේ ළමයි. එයා ඒ කම්පැනි ජොබ් එකට දානකොට වේකන්සි 60කට ඇප්ලිකේෂන් ලක්ෂ 3ක් තිබිලා තියෙනවා. සාමාන්‍යයෙන් ගෑනු ළමයි දාන්නේවත් නැහැ. එයාට තාම තියෙන ඉංජිනේරින් ඩිග්‍රී එකක්. හැබැයි එයාගේ යටතේ දැන්ට වැඩ කරනවා PhD තියන අය පවා. එයා කතාව කියලා තියෙනවා. තමන්ගේ performance මත තමන්ගේ හැකියාව මත ලක්ෂ 3ක් ඇප්ලිකේෂන් දාන එකට අනිත් අය එපා අනිත් අය විහිණා වෙලා මම ඇප්ලිකේෂන් දානකොට තව පිරිවින්ටවත් කරන්න පුළුවන් ජොබ් එකක් නෙමෙයි කියලා අනුගමන එතන ජොබ් එකට යන්න වැඩට යන්න. දැන් අද වෙනකොට එයා එතන මැනේජර්. හිතන්න තමන් කොතනද ඉන්නේ තමන්ට කොතෙන්ට යන්න පුළුවන්ද? අපි වෙනුවෙන් සාධාරණයක් කරනවද? හැම වෙලේම මම වාට කියනවා ලෝකෙ මෙහෙමයි ලෝකෙ දිනන්න ඕන මෙහෙමයි. ඉතින් ෆෝන් එක ඔබ chat එකක් දාගෙන ඉඳලා නම් ලෝකෙ දිනන්න බෑ. අතිශය කැපකිරීමක් කරලා ලෝකේ දිනන්න මහන්සි වෙන්න. එදාට ඔයා ඉන්න තැන කොතනද කියලා හිතා ගන්න බෑ. හැබැයි ඔයා මේක කඩාගෙන යන්න ඕන ඉස්සරහට. නිකන් රාමුවකට කොට වෙලා මම ගිහිල්ලා ටීචර් කෙනෙක් වෙලා මම මෙහෙම කරගන්නවා කියනකොට තමන්ට පුළුවන් උපරිමයට යන්න try කරන්න. හැම වෙලෙම තමන්ට පුළුවන් උපරිමයෙන් වැඩ කරන්න. අනිත් උන්ට හිතන්නවත් බැරි විදියට වැඩ කරන්න. හැමෝම එහෙම කරන්න. අපි එක්කෙනෙක් ගැන මේ වගේ ගොඩාක් අංශ තියෙනවනේ නේද? ලෝකෙ ලොකුම නැවුතටාංගන තියෙනවා. ලෝකෙ ලොකුම වාහන නිෂ්පාදකයින් ඉන්නවා. ලෝකේ වැඩිම මානව සම්පත් කළමනාකරන පඩි ගන්න කෙනා ඉන්නවා. එයත් ලංකාවේ කෙනෙක් පහුගිය කාලේ හිටියා. එයා තමයි වැඩි පඩියක් ගන්න. මානව සම්පත් කළමනාකරන. ඒ වගේ ලංකාවේ අය ඒ වගේ තැන් වලට ගිහිල්ලා තියෙනවා. ඔයාට පුළුවන්. මේ ලංකාවේ ඉස්කෝලවල ළමයි ගිහිල්ලා තියෙනවා. ඔයාට පුළුවන්. කොළඹ ලොකුම ඉස්කෝල වෙන්න ඕනේ. ගම්වල ඉස්කෝලවල ගිහිල්ලා තියෙනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඌ කොච්චර කැපකිරීමක් කරනවද එතෙන්ට යන්න කියන. හරි. ඔයාගේ කැපවීම ඔයාව යම් තැනකින් උස්සලා තියයි. එදාට ඔයා හවසට නැත්නම් රට ලොක්ඩවුන් කරපු දවසක කන්නවත් නැතුව ඉන්න මට්ටමටපත් වෙනවද? 5000 ගන්න මට්ටමටපත් වෙනවද? එහෙම නැත්නම් අනිත් උන්ටත් උදව් කරන්න පුළුවන් මට්ටමක ඉන්නවද? Taman තීරණය කරන්න. දැන් දකින්න ඔයාලා ලෝකේ. ඔයාගේ අධ්‍යාපනය තමයි ඔයාගේ අනාගතේ හැමදේම වෙනස් කරන්නේ. හොඳට මතක තියාගන්න. හරි? තමන්ගේ සහෝදරයෝ තමන්ගේ දෙමව්පියෝ ඒ ඔක්කොම නේද කරන දෙමව්පියෝ කරන කැපවීම ඒ ඔක්කොම හොඳ තැනකට ඔයාට ගන්න පුළුවන්. ඒ ඔයා කරන කැපවීම ඔයා වින මහන්සිය මත. හරි? අපි යන් ඊළඟ ගානට. මම යන්නේ පිටුවංග 18 ප්‍රස්ථාරයේ. ඒකේ ප්‍රස්ථාරයේ ලොකු අවුලක් තියෙනවා. අගේ වගුව පිරවීම සම්බන්ධයෙන්
අගයක් දානකොට තමයි මටත් ඒක අහුනේ. ටයිප් කරලා තියෙන ඔක්කොම වැරදි. ඒක ඔයාටත් ඒ විදිහටම අහුවෙන්න ඕන. හොඳට මතක තියාගන්න. මම මේ උගන්වන පන්තිවල මට වඩා බුද්ධිය තියෙන ළමයි ගොඩක් ඉන්නවා. දැනුම වෙනයි බුද්ධිය වෙනයි. මම හැම වෙලේම මේක නම් මට වඩා බුද්ධිමත් අය ඕන තරම් ඉන්නවා. මේකෙන් මම මොඩෙක් කියන එක නෙමෙයි මට වඩා පට්ට බුද්ධිමත් උන් ඉන්නවා මේක. මම කියන්නේ මම ඔයාගේ වයසේ ඉන්නකොට තිබ්බ බුද්ධියට වඩා බුද්ධිමත් අය ගොඩක් ඉන්නවා. හැබැයි වැඩක් ගන්න උන් හරි අඩුයි. ඒකත් මම වැඩ ගත්තත් මදි. ගොඩක් උන් මන් තරම්වත් වැඩ ගන්න. හරි. දැන් අපි බලමු අපිට පුතේ මෙතන දීලා තියෙනවා xy. ඔන්න හොඳට තේරුම් ගන්න මේ සීන් එක. ඍණ 5 ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1. දැන් මේකේ ඍණ 3 ඉඳලා ධන 3ට නෙමෙයිනේ. එහෙම තියෙන්න පුළුවන් නේ. ඒක අවුලක් නැහැ. පළවෙනි හිස්දැන්ට අගේ නැටි බලමු කොහොමද දන්නවද ගන්නෙ? අපිට දීලා තියෙන සූත්‍රය තියෙනවානේ. ඕකේ x වෙනුවට මේ අගේ ආදේශ කරාම y ට කීයද? x වෙනුවට මේ අගේ ආදේශ කරාම y ට කීයද? ඔහම තමයි මේක පිරෙන්නේ. පළවෙනි එක මම ගණනයක් කරලා පෙන්නලා ඉතුරුවා හිතින් හදාගෙන යන්නම්. ඒකට ඔයාලට සපෝට් එකක් වෙන්න මේක හදනවා. x වෙනුවට ඍණ 5 දැම්මොත් ඍණ 5 ධන 2 වර්ගය. ඍණ 5යි ධන 2යි කියන්නේ ඍණාය 3 දෙනයිනේ. ඍණ හරි ධන හරි වර්ගයක් නම් ධන 9 ඍණ 3. එතෙන්ට එන්න ඕන 6. ඔන්න ඕක දාද්දි තමයි මට තේරුනේ ඉතුරුවා කියන්නේ වැරදි කියලා. ඇයි මැද්දෙන් ආය 6ක් ඇවිල්ලත් තියෙනවා වෙන්න බෑ. හරි. හරි. එහෙනම් දැන් අපි බලමු ඉතුරුවට එන අගයන්. x වෙනුවට ඍණ 4 දැම්මොත් ඍණ 4යි ධන 2යි. ඍණ 2යි ඍණ 2 වර්ගය 4යි. 4න් 3ක් අඩු කරාම 1යි. ඍණ 3 දැම්මොත් ඍණ 1යි. ඍණ 1 වර්ගය 1යි. 1න් 3ක් අඩු කරොත් ඍණ 2යි. ඍණ 2 දැම්මොත් ඍණ 2යි ධන 2යි බිංදුවයි. බිංදුවේ වර්ගයත් බිංදුවයි. බිංදුවෙන් 3ක් අඩු කරාම ඍණ 3යි. ඍණ 1 දැම්මොත් ඍණ 1යි ධන 2යි ධන 1යි ධන 1 වර්ගයත් 1යි. 1න් 3ක් ඍණ 2යි. දැන් මට මේන ඕන රටාව සෙට් වෙනවා. ඍණ 2යි ඍණ 2යි 1යි 1යි 6යි 6යි. ඒ ටික මම සමමිතියෙන් දැම්මා. මේක දාගන්න ඕන කවුරු හරි ඉන්නවා නම් ඒක එන විදිය. ඔය සූත්‍ර පාඩම ආදේශයෙන් අගයක් සොයන එක එක්ස්ට්‍රා දීලා තියෙන අගයක් ආදේශ කරලා y ගේ අගය හොයනවා. හරිනේ. හරි. දැන් මම ඕකට අදාළව ප්‍රස්ථාරය අඳිනවා. ඕකට අදාළව ප්‍රස්ථාරය අඳිනවා. දැන් බලන්න තමන් කොයි කී දෙනෙක් අද වැඩේ කරගෙන ඇවිල්ලා තියෙනවද? තමන් ඒකෙදි දක්වපු උනන්දුව මොකක්ද? ඒකත් එක්කේ තමන් යන තැන තියෙන වෙනවා 6.
ඍණ පැත්තට 5ක්. මට ටුට්ටකින් මම මේක අදින කලින් මට අර කරකේ අමතක වුණා කියලා ප්‍රශ්නේ කියලා ඉන්නවා. අපි කලින් යන්නේ y සමානයි x වර්ගයේ ඍණ 4නේ. පුතේ විභාගෙදි ප්‍රශ්නයක් අහලා තිබ්බොත් මේ ශ්‍රිතය අපි යන්නනේ කෙනෙක් මේකට අදාළ මේ ශ්‍රිතය ඒකක දෙකකින් උත්තරණය කළ විට ලැබෙන නව ශ්‍රිතයේ සමීකරණය එහෙම අහන්න පුළුවන්. ඒකක දෙකකින් ඉහළට උත්තරණය කරා ඉහළට අරන් ගියා නව සමීකරණය මතකද? මේ මෙතන තියෙන කෑල්ල අණුව නේද මෙහා තීරණය වෙන්නේ. මෙහා අණුව නේද මෙතන තියෙන කෑල්ල තීරණය වෙන්නේ. මේක දෙකක් උඩට ගෙනිච්චා කියන්නේ ඍණ 4 තිබ්බ එක ඍණ 2ට යනවා. ඍණ 2ක් ඉහළට ගියා නම් අලුත් සමීකරණය වෙන්නේ කවුද? y සමානයි x වර්ගයේ ඍණ 2. මේක අහනවා. මේක යහනේ වගේ මන් දීලා නැති එකක්. ඉහළට හෝ පහළට උත්තරණ නැත්නම් විස්තරණය ඔහොම එක වචනයක් දෙනවා. උත්තරණය කරා විස්තරණය කරා එහෙම කතාවක් කියනවා. ඉහළට ගෙනිච්චොත් නේ වාත් බලන්න මේ ඉහළට දෙකක් නම් ඍණ දෙකේ. පහළට ගෙනිච්චන හැරෙන්නේ කීයෙන් දාන්න. ඒකට අදාළව මෙතනගේ විතරයි වෙනස් වෙන්නේ. අන්න ඒ වගේ මට මිස් වෙච්ච තියනවාද බලන්න. දැන් මේ පාඩේ මොනවා පාස් පේපර්ස් අරගෙන බටපට ගාලා බලයි යන්න. මොනවද ගණන් තියෙන්නේ? තාම අදින් ඉවර වෙන්නේ නැති මේක. තව දවසක් යයි. තව පැයක් හරි යයි අදිට පස්සේ. බලන්න. මේවට අර කොහොමද තියෙන්නේ? බලලා එන්න. දැන් ඔන්න මම ප්‍රශ්න සෙට් එකට උත්තර ලියන්න යන්නේ. දැන් මට ඉස්සෙල්ලාම ඇඳගනින්. ඍණ 5 දී 6යි. ඍණ 4 දී 1යි. ඍණ 3 දී ඍණ 2යි. ඍණ 2 දී ඍණ 3යි. එකේ දී ඍණ 2යි. බිංදුවේ දී 1යි. එකේ දී 6යි. ඔන්න අපිට ආපු ශ්‍රිතය. ඔන්න අපිට ආපු ශ්‍රිතය. සමමිතිකාක්ෂ සමීකරණය මම ගිය සතියේ කිව්වා සමමිතිකාක්ෂ සමීකරණය මේක දිහා බලන්න ඕනේ නැහැ. මේක දිහා බලලා කියන්න පුළුවන්. මෙයා හැරිච්ච තැන x කියාගේ. මෙයා හැරිච්ච තැන x කියාගේ. මෙන්න මෙතන තියෙන්නේ. ඔතන තියෙන එකේ ඍණාගේ. සමමිතිකාක්ෂ සමීකරණේ ප්‍රස්තාරය අදින්න නැතුව කියන්න පුළුවන්. ඊට පස්සේ කියනවා y සමානයි 4 විට x ගියන් හොයන්න. y සමානයි 4 විට. දැන් 4න් රේඛාවක් ගහනවා. කැපෙන තැන් වල බලන්න x ගියන්. දැන් මේකේ පැටි ඔයාට පුළුවන් විදිහට උත්තර දායයන් ඔයා try එකක් දෙන්න. මම විනාඩි 2ක් විතර දෙනවා ඔයාට පුළුවන් විදිහට ඔයා උත්තර දායයන්. දැන් ශ්‍රිතයක් පේනවනේ. මම විනාඩි 2ක් දෙනවා ඔයාට පුළුවන් විදිහට උත්තර දාන්න.
සර් ඔව් අපිට මේ ටියුට් එකේ දීලා තියෙන y ගේ කන්ට්‍රෝල් එකේ තියෙන ටික මේ සර්ගේ බෝඩ් එකේ තියෙන ඒවට ගැලපෙන්නේ නැහනේ. ඔව් පොතේ මං තියෙන ටික කිව්වේ වැරදි වෙනවා. ඔව් මේ ටියුට් එකේ තියෙන ටික වැරදි ටයිප් කරලා තියෙන ටික වැරදි ඒකනේ මට ඔක්කොම හදා ගන්න ඕනේ. ඒ 6 පළවෙනි එක හොයනකොට මට තේරුණා මෙතන 6 එනවනම් අර මැද්දේ 6ක් තියෙන්න බෑනේ. එහෙනම් වැරදි. විභාගෙදී වාට එහෙම වෙන්නේ නැහැ. හරිනේ ඇති. තව ලියනා ඉන්නවද? මම ලියන්නද? තමයි. ලියනා ඉන්නවද තාම? දැන් මම යන්නම්. ඔන්න දැන් මම කියාගෙන දැන් බලන්න. පත් එක කොහොමද කියලා බලන්න මේකේ මට්ටම. හරි. x සමානයි 4 වෙනකොට y කියලා කියන්නේ කීයද පුතේ ආවේ? කීයේ කියලා දාවේ? ඍණ 4.6 0.6 තුන්වෙනි එක. y සමානයි බිඳුව විට අගයන්. ඒ කියන්නේ මේ කැපෙන තැන් නේද? x සමානයි ඍණ 3.7යි x සමානයි ඍණ 0.3යි. 4යි 5යි කියන්නේත් ඔය දෙකමනේ මම කලිනුත් කිව්වා. ඒ වගේම අහන්නෙත් ඕකමනේ. මූල කිව්වත් විසඳුම් කිව්වත් නේද? y සමානයි බිඳුව විට x ගේ අගයන් කිව්වත් ඔය තුනෙන්ම අහන්නේ එකම ප්‍රශ්නයක්.
ඊට පස්සේ හැරවුම් ලක්ෂ්‍ය, වර්තන ලක්ෂ්‍ය, අවම ලක්ෂ්‍ය. ඒ තුනෙන් ආන්නෙත් එකම ප්‍රශ්නයක්. හැරෙන තැන. මේ ඍණ දෙකේ ඍණ තුන. චුටි ඔයාට ඕක මේක නැතත් කියන්න පුළුවන් කොහොමද? මෙතන එකේ ඍණ පැත්ත ඍණ දෙකේ ඍණ තුන. ඊට පස්සේ අහනවා පරාස ගැන ප්‍රශ්න. ඕකේ නොතේරුණ එකක් තියෙනවා කියනවා ඊළඟට එනවා පරාස ගැන ප්‍රශ්න වලට. පළවෙනි එකට එන්නේ x සමානයි ඍණ දෙකද? ඔව්. අහලා තියෙන්නේ සමමිතිකාක්ෂ සමීකරණෙනේ. සමමිතියක් කියන තැනනේ. ඕක මේකෙන් බලලා කියන්නත් පුළුවන් නැත්නම් මෙතන තියනාගේ ඍණ එක දාන්නත් පුළුවන්. මේ අපි කරන්නේ y සමානයි x ධන b වර්ග ධන c ආකාරයේ ඒවා. පළවෙනි දවසේ ආපු නැති අය ඉන්නවා නම් YouTube එකේ තියෙනවා රෙකෝඩින් එක බලන්න. හෙට වෙනකොට අපේ channel එකේ subscribersලා ගාන 6000ක් වෙනවා. පොඩක් නැගලා යනවා ඒකත්. ඊට පස්සේ ඔන්න අපි යනවා ශ්‍රිතය ධනව අඩුවන පරාසය පළවෙනි එක. මේ 9 වෙනි ප්‍රශ්න. පරාසවල පළවෙනි එක. ධනව අඩුවන. පුතේ ධනව අඩු වෙන්නේ ධන පැත්තනේ අඩුවීමනේ මේකනේ කොහේ සිට අඩු වෙන්න පටන් ගත්තාද දන්නේ නැහැ. හැබැයි අඩුවීම නතර වුණා මෙතනින් කීයද 3.6. මෙහා පැත්තක් ගැන දන්නේ නැති වුණාට මෙතන ඍණ 3.6යි. පළවෙනි උත්තරේ දානවා ඍණ 3.6යි. ඍණ 3.6 දක්වා එහෙම වුණා. කොතන ඉඳලාද කියන්නේ බෑ මෙතන තෙක් මෙතන දක්වා එහෙම වුණා. 10 වෙනි එක. ශ්‍රිතේ ඍණව අඩුවන. ඍණ අඩු වෙන්නේ ඍණ පැත්තේදී අඩු වෙන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට නේද? මෙතන ඍණ දෙකනේ මෙතන ඍණ 3.6. ඍණ 3.6 ඉඳලා ඍණ 2 වෙනකන් තමයි ඕක වෙන්නේ. x के परासे न्यालनी x के परासे ऋणව වැඩිවීම අහනවා ඍණව වැඩි වෙන්නේ මේ ටිකේනේ ඍණ දෙකේ ඉඳලා මෙතන අපිට තියෙන්නේ 0.3 වගේ නේද ඍණ 0.3 ඊට පස්සේ අපෙන් අහනවා ධනව වැඩිවන ධන පැත්තේ වැඩිවීම පටන් ගන්න මෙතනින් කොතන දක්වාද කියන්න බැරි හින්දා මේ පැත්ත ගැන විතරක් දානවා මේ පැත්ත දාන්නේ නැහැ මේවා සම්බන්ධයෙන් කාට හරි අවුලක් තියනවද 3.7 ඔව් 7 වෙන්න පුළුවන් ඔයාගේ තමයි හරි මට වඩා ඔයාගේ හරි මේක 3.7 ආසන්න දශම ස්ථානයක් එහෙම වුණත් ලකුණු දෙනවා මම මේකෙන් බලනකොට මට පේනවා මදි සර් 3.6 කට අද්ද 6 කිව්වොත් වැරදි නෑ ආසන්න දශම ස්ථානයකට ලකුණු දෙනවා 7 නම් හරි උත්තරේ 7 තමයි මේකේ හරි උත්තරේ වෙන්න ඕන 6 අයටත් හරි දෙනවා 8 අයටත් හරි දෙනවා ආසන්න දශම ස්ථානයක වෙනසකට දෙනවා
ඔයාලා දැන් ප්‍රස්ථාර කොළවල ප්‍රස්ථාරාදීන් පුරුදු වෙන්න මොකද මේක දශම ස්ථාන දෙකක් වෙනස් වෙන්න ගත්තොත් තව විභාගෙට මේ ඔක්කොම අහන්නේ මේ වගේ එකයි අහන්නේ. ඔය පරාස සෙට් එකෙන් මේකයි අහන්නේ. ශිතේ ඍණවන පරාසය දැන් ඍණවන එක අහනවා. ඍණවන මෙතන ඉඳලා මෙතෙන්ට නෙමෙයි අර කලින් ඍණවන ඍණ වෙලා තියෙන්නේ මෙතන ඉඳලා මේ දක්වා. මැද්දට x දානවා දෙපැත්තට දාලා ඍණ 3.7 ඉඳලා ඍණ 0.3 දක්වා තමයි ශිතේ ඍණ වෙලා තියෙන්නේ. ඊට පස්සේ සංකේතයෙන් අහලා තියෙන්නේ ශිතේ ඍණ වෙනවා කියන එකම තමයි. y කුඩායි බිඳුව කියන්නේ ශිතේ ඍණ කියන්නේ. ඉතින් ඒකට උත්තරේ දාන්න වෙන්නේ මේකම තමයි. වෙලා තියෙන්නේ සංකේතයෙන් අහන එක විතරයි. 15 වෙනි එකේදී මෙහෙම කියනවා අර කතාවමයි වෙනස් වෙන්නේ යටින් කියපු ඉර විතරයි. එහෙනම් උත්තරෙත් ඒකමයි වෙනස් වෙන්නේ යටින් යන ඉර විතරයි. ඊට පස්සේ අහනවා y කුඩායි 2 වන පරාසය y කුඩායි 2 වන පරාසය දෙකේදී රේඛාවක් ගන්න එහෙම වෙන පරාසය බලන්න. පරාසයක් නේ මැද්දට x දෙපැත්තට දාලා මේ කැපෙන තැන් දෙක කියන්නේ මේ දෙකට වඩා කුඩා ඒ කියන්නේ මේ පහළ ওই දෙක අතර 4.0 දෙන්නේ එකට. කීයද එන්නේ මේක ගන්න මාන දෙකෙන් රේඛාවක් ගාලා බලන්න. ඍණ 4.0 කීයද කියලා. හතරයි දශම 6 ඍණ 4.6යි ධන 0.6යි. එහෙමද? ඍණ 0.3 ආවේ කොහොමද කියලා ප්‍රශ්නයක් දාලා තියෙනවා පුතේ. මේ 0යි ඍණ 1යි අතර තියෙන ඍණ දශම ගණන්. දශම පැත්තට ඍණේම තියෙන්න පුළුවන් නේ. ඍණ භාගයක් ඍණ භාගය කියලා එකක් ඔයා අහලා නැද්ද? අහලා තියෙනවා. ඍණ කාල කියලා එකක් ඔයා අහලා නැද්ද? අහලා තියෙනවා. දාගන්න අවුලක් තියෙනම් කියන්න. අවුලක් තියෙනම් ප්‍රශ්න අංකේ දාන්න මට නැවත පැහැදිලි කරන්න පුළුවන්. නැත්තම් අපි ඔන්න ඒකේ තියෙනවා මූල කතාවක් ඒකට යනවා. ඒකේ තියෙනවා මූල 3 හොයන විදිය. මේකෙන් හොයන්න පුළුවන් මූල 3 විතරම තමයි. ආයෙ වෙන මූල කතා අහන්නත් බෑ. හොඳයි. මේ අපිට දීලා තියෙන්නේ පුතේ y සමානයි x ධන 2 වර්ගය ඍණ 3. පුතේ මේකේ මේ සමීකරණ වල මෙතන 3 හිටියොත් අපෙන් අහන්න පුළුවන් මූල 3 විතරයි. මෙතන 5 නම් මූල 5, මෙතන 7 නම් මූල 7, මෙතන 11 නම් මූල 11.
මෙතන දෙක නම් මූල දෙක. මෙතන ඉන්නාගේ මූල එක විතරයි අහන්න පුළුවන්. අරගේ වගේ ඕන එකක් අහන්න බෑ. මේ ආකාරයේ ශිතයක් දුන්නාම තමයි විභාගෙදී ආය වගේ මූල අහනවා නම් අහන්නේ 11 වසරේදී. ඕන කෙනෙක්ගේ අහන්න බෑ. එතකොට මොකක්ද දන්නවද කරන්නේ ඔයා? y ට බිඳුව දාලා දැන් ඔයාට මූල තුන හොයන්න නම් ඉස්සෙල්ලාම තුන තනි කරගත්තා නම් හරිනේ. මම ඍණ තුන සමාන ලකුණෙන් අනිත් පැත්තට ගේනවා. මට මූල තුන ඕන. මම දෙපැත්තම වර්ග මූල කරනවා. වර්ගයට වර්ග මූලය යනවා. මම කියනවා මූල තුන ධන ඍණ වෙන්න පුළුවන් x ධන 2යි කියලා. මම කියනවා x ධන 2යි කියලා. හරි. මේ ගැවුලක් තියනවාද? ආය අහන්න මෙයාගෙන් අපිට කියලා දෙන්න පුළුවන් ඍණ 3 විතරයි මූල අහන්න පුළුවන්. මෙතන 5 තිබ්බනම් මූල 5 අහන්න පුළුවන්. මුලින්ම අපි කරන්නේ y වෙනුවට බිඳුව දාලා මූල අගය අහන කෙනාව උක්ත කර ගන්නවා. සමාන ලකුණු එක පැත්තකට යාව අර ගන්නවා. ඊට පස්සේ අපිට මූල ගාගේ හොයා ගන්න පුළුවන්. දැන් ඉතින් මූල 3 කියන්නේ x ධන 2 කියලා විතරක් මදිනේ. x ගන්න අගය මොකක්ද දන්නවද වෙන්න ඕන? මූල අපි කලින් දැන් y සමානයි බිඳුව වෙලාවට නෙමෙයි සීන් එක යන්නේ. y බිඳුව වෙලාවට x ගගේ කීයද? මේ කැපෙන තැන් වල අගය යන්නේ. x ගේ ධනයකට ලොකු එකයි x ගේ ඍණයකට චූටි එකයි ගන්නවා මූල තුනේනේ. ධන මූල 3. x වෙනුවට ගන්නවා ලොකු එක. ඍණ 0.3 ධන 2. ඒ කියන්නේ 1.7යි. ඍණ මූල 3 වෙනුවට ගන්නවා ඍණ අගය වැඩිපුර අඩු අගය. ඍණ 3.7 ධන 2. ඍණ 1.7යි. දාන්න පැහැදිලි කරන්න ඕන අය ආයෙ කියන්න. ලියා ගන්න මම ආයෙ පැහැදිලි කරන්නම්.
හරි. ආය අහගන්න. පුතේ මේ වගේ එකක ඔයාට මූල තුන ඇහුවොත් ඔයා ඉස්සෙල්ලම තුන තනි කර ගන්න ඕන. y වෙනුවට බිඳුව ආදේශ කරනවා. ඊට පස්සේ මොකද කරේ? ඍණ තුන සමාන ලකුණෙන් අනිත් පැත්තට ගෙනිච්චා. ධන තුනක් වුණා. ඔන්න මූල තුන හොයා ගන්න. දෙපැත්තම වර්ගමූල කරා. ඔයාට හැම වෙලේම මූල 3 හරි මූල 5 හරි මූල 7 හරි වෙනුවට එන්නේ x ධන 2 x ධන 3 x ඍණ 1 x ඍණ 5 මොකක් හරි x එකක් ගයක්. කෙලින්ම අගේ එන්නේ නැහැ. එතකොට ඔයා ඒ වෙලාවේ x වෙනුවට ගත යුතු අගේ මොකක්ද කියලා ඔයා දැනන් ඉන්න ඕන. ඔයා x වෙනුවට ගන්නේ මේ ශ්‍රිතය x අක්ෂයේ කපලා තියෙන තැන අගිය. මේ ශ්‍රිතය x අක්ෂයේ කපලා තියෙන තැන අගිය තමයි ඔයා ඒ වෙලාවට ගන්නේ. ශ්‍රිතය එක තැනකින් x අක්ෂය කපන්නේ. ශ්‍රිතය x අක්ෂය කපලා තියෙන තැන අගිය මෙන්න මෙතනදී x වෙනුවට දාන්න. මූලයක් කිව්වහම ධන මූලයක් ඍණ මූලයක් කියලා දෙකක් එන්න පුළුවන්. වැඩි අගය දැම්මම ධන මූලයක් අඩු අගය දැම්මම ඍණ මූලයක් එනවා බලන්න. මූල 3 අගය 1.7 නෙමෙයි. කලින් අපි මූල 2 හෙව්වා අර කලින් ක්‍රමේදී ඒක 1.4 නෙමෙයිද. හැබැයි කපටිකමට කම්මැලිකමට විභාගෙදී මේක හදන්න නැතුව මූල 3 අගය 1.7යි කියලා මතකෙන් දැම්මොත් ලකුණු ලැබෙන්නේ නැහැ. මොකද මේක තමයි ඒක හැදෙන ක්‍රමය. වෙන ක්‍රමයකට හොයලා දැම්මත් ලකුණු ලැබෙන්නේ නැහැ. ඔන්න ඔහොමයි ඒ ගානේ සීන් එක වෙන්නේ. ඔන්න ඔහොමයි ඒ ගානේ සීන් එක වෙන්නේ. අපිට ඊළඟ ප්‍රස්තාරයට යන්න පුළුවන්. ඒකෙත් අගය වගුව බලන්න. දැන් ඔයාලා හදන්න බැලුවා නම් අගය වගුවේ අවුලක් තියෙන බව දැක්කනම් එක්ක මට කියන්නවත් තිබ්බා. කිව්වේ නෑ කවුරු. මම හදන්නට තාම මම දැක්කේ මොකද අපි ටයිප් සෙටින් වලට දුන්නාට පස්සේ ඔය හදාගෙන බලන්නේ ඒක අවුලක් තමයි ටයිප් සෙටින් වලට දුන්නාට පස්සේ අපි හිතන් ඉන්නවා ඉතින් හරි කියලා. සමහර තැන්වල printing mistakes තියෙන පුළුවන්. ඊළඟ ගාන මේ y සමානයි ඍණ දැන් අපි බලමු අගයන්නේ නැහැටි. මම අරක වගේ මේකක් වාට හදලා පෙන්නන්නම්. y සමානයි ඍණ x ධන 2 වර්ගයේ ධන 3නේ. මම ඍණ 5 දානවා. ඍණ 5යි ධන 2යි කීයද? ධන 3යි. ඍණ 3යි. ඍණ 3 වර්ගය වුණත් ධන 9යි. හැබැයි ඍණ වතාවක් ධන 9 කියලා නෙන්නේ. ඍණ ධන කියන්නේ ආයේ ඍණ 9. ඍණ 9 ධන 3. මෙයාට එන්නේ ඍණ 6යි. ඔය විදිහට ඍණ 4 දැම්මාම ඍණ 4යි 2යි ඍණ 2යි ඍණ 2 වර්ගය 4යි ඍණ 4යි ඍණ 4ට 3ක් එකතු කරාම ඍණ 1යි. ඍණ 3 දැම්මොත් 1යි 1 වර්ගය 1මයි ඍණ 1යි ධන 2යි. ඍණ 2 වුණොත් 2යි 2යි බිංදුවයි ඍණ බිංදුව වුණත් අවුලක් නැහැ 3යි. ඍණ 1 වුණොත් ඍණ 1යි ධන 1 2යි ධන 1යි ඒකේ වර්ගයක් ධන 1යි ඍණයි ධන 2යි. දැන් අපිට රටාව පේනවා මෙතන ඍණ 1යි මෙතන ඍණ 6යි. දාගන්න අගය වගුන්
හරිද? මම දැන් මේකට අදාළව අදින්නම්. අපිට ගන්න පුළුවන් y ගේ ඍණ 6 ඍණ 1 ධන 3 වැඩිම තියෙන ධන පැත්තේ 3 ඉස්සෙල්ලා හැම වෙලේම y අඳින්න පුරුදු වෙන්න. දැන් අගයන් ලකුණු කරයි යන් ඍණ 5 දී ඍණ 6යි ඍණ 4 දී ඍණ 1යි ඍණ 3 දී ධන 2යි ඍණ 2 දී ධන 3යි 1 දී 2යි බිංදුවේ දී ඍණ 1යි 1 දී ඍණ 6යි. එන්න මෙහෙම තමයි යාගේ ඇවිල්ලා තියෙන ශිතය. දැන් බලන්න ඕකේ අහලා තියෙන ප්‍රශ්න වලට ඔයාලට උත්තර ලියන්න පුළුවන්ද කියලා මම විනාඩි 2ක් 3ක් දෙන්නම්. බලන්න ඔය එකෙන් ප්‍රශ්න වලට ඔයාලට උත්තර ලියන්න පුළුවන්ද කොච්චර දුරකට පුළුවන් වෙයිද?
හරිද? වෙලාව නම් ඉන්නවද මම කරන්න දේ ටික? ඒ ටිකක් පුළුවන් කියන්නේ ගොඩ ඉතින්. කාට හරි මොකක් හරි ප්‍රශ්නයක් කියලා ලොග් වෙන්න පරක් වුණොත් මාස් හරි වුණොත් රෙකෝඩින් එක ගන්න. දැන් අද පන්ති රෙකෝඩින් එකත් අපි බදාද වෙනකොට දෙනවා. ඊයේ පන්ති රෙකෝඩින් එක තියෙනවා YouTube එකේම බලා ගන්න. ප්‍රස්තාර කියන්නේ අනිවාර්යෙන් ගාණක් එන පාඩමක්. සමහර පාඩම් තියෙනවානේ ෂුවර් එකක් නැති පාඩම්. දැන් ප්‍රතිශත ගත්තත් අපිට ලොකු පරාසයක් තියෙනවා. එක කොටස් වෙලඳ බලින් එන්න පුළුවන්. එහෙම නැත්නම් හීනවල ශේෂයෙන් නේද? ඒකෙත් පොලිය හෝ වාර්ගිකය කියන ගණන් වර්ග දෙක. එහෙම නැත්නම් ලොකු පරාසයක්නේ. නේද? වැල් පොලියෙන් එහෙම නැත්නම් කලින් අවුරුදු වගේ සුළු පොලිය ආදායම් බදු වගේ. කොහොම හරි ලොකු පරාසයකින් තමයි තියෙන්නේ. දැන් ප්‍රස්තාර ගත්තොත් ඔයාලට තේරෙනවා මේ හැම වෙලෙම අපි එකම ප්‍රශ්න සෙට් එකක් කරවන්නේ. මේ වගේ එකක් තමයි අහන්නේ. මම යනවා උත්තර ලියන්න මේකට. සමමිතිකාක්ෂි සමීකරණය. මෙතන ධන දෙක නම් ඒකට ඍණ දෙක. මෙතන ධන දෙක නම් ඒකට ඍණ දෙක. y සමානයි ඍණ 4 විට x ගියාගේ y ඍණ 4 වෙලා තියෙනකොට ඍණ 4 දි රේඛාවක් ගන්නවා x ගියාගේ බලා ගන්නවා. කීයද පුතේ මේ වෙලාවේ? x සමානයි 4යි ඍණ 4.3යි. එහෙම දාවි. ඍණ 3.7යි. ඍණ 3.7යි ඍණ 0.3යි. මෙතන කියන්නේ නෙමෙයි. 4 වෙලාවට මෙතනින්. ඍණ 4.6යි x සමාන 0.6යි. බලන්න නේද? හරි. ඊට පස්සේ තුන්වෙනි එක. තුන්වෙනි එකේ y සමානයි බිඳුව වෙලාවට x ගේ අගයන්. දැන් අර ගත අහන්නේ මේ මොකද්ද මේ විසඳුම්. x සමානයි ඍණ 3.7යි. එහෙම නැත්නම් ධන ඍණ 0.3යි. හතරවෙනි එකේ අහන්නෙත් ඒකමයි පස්වෙනි එකෙත් ඒකමයි. ඔය අහන්නේ එකම ප්‍රශ්නේ විවිධ ආකාර වලින්. ඒ කියන්නේ අහන විදිය වෙනස් කරලා. ඊට පස්සේ හැරවුම් ලක්ෂ ඛණ්ඩාංකයි හැරවුම් ලක්ෂ ඛණ්ඩාංකයි වර්තන ලක්ෂ ඛණ්ඩාංකයි අවම ලක්ෂ ඛණ්ඩාංකයි. ඒකේ අවම කියන එක මාරු කරගන්න පුතේ මේකේ උපරිමයක් තියෙන එකක් මේ. උපරිමයක් තියෙන එකක් ඍණ දෙකේ ධන 3 තමයි ඒකට එන්නේ. උපරිම අග කියන්නේ අවම කියන එක වෙනස් කරගන්න උපරිම කියලා. අතනස 0.8යි 2යි එන්නේ. දශම 8යි 2යි 3.8යි 0.2යි. ඍණ. නෑ. කොහොම තමයි එන්නේ.
ඒක අර අපිට කලින් එකෙන්ම හිතා ගන්න පුළුවන් කපටිකමෙන් හිතා ගන්න මොකද ඔගේ මූල තුනනේ ඉන්නේ. ඔගේ කපටිකමට හිතා ගන්න පුළුවන් නේ. දැන් මූල තුනේ ඉන්න නම් මූල තුනේ එනවා නම් අනිවාර්යෙන් මූල තුන කියන්නේ 1.7 කියලා අපි කලින් දන්නවා නම් නේද? මූල තුන කියන්නේ 1.7 කියලා අපි දන්නවා නම් අනිවාර්යෙන් 1 නේද? මෙතන දෙකත් එක්ක සෙට් වෙන්න ඕන ඍණ 0.0 ගාණක් නේ. 0.3ක් තමයි මෙතෙන්ට එන්න ඕන. ඒකෙන් අපිට හරියටම හිතා ගන්න පුළුවන්. ඒක කපටි ක්‍රමයක් නේ. දැන් අපි දන්නවා නම් මූල තුනේ යගේ නම් මේකෙන් අහන්නේ. මූල තුනේ යගේ 1.7 කියලා අපි දන්නවා නම් සාමාන්‍යයෙන්. පොඩි එකක් නේ මූල 3 1.7යි මූල 2 1.4යි අපි දන්නවානේ. දැන් මූල 3 නම් අහලා තියෙන 1.7. 1.7 වෙන්න නේද මේ දෙකට මොකක්ද වෙන්න ඕන බලපෑම? 0.3ක බලපෑමක් වෙන්න ඕන. එහෙනම් 0.3 මෙතන ඉන්නවා. හරි. ඊට පස්සේ පැටව අපෙන් අහනවා තව ප්‍රශ්න සෙට් එකක්ම. අපි බලමු. ශ්‍රිතය ධන අඩු වෙන ධන පැත්තේදී අඩු වෙන ඔන්න සීන් එක දැන් මේ ධන පැත්ත මේක අඩු වෙනවා කියන්නේ මේ ටික මෙන්න මෙතනයි අතරදිනේ ධන අඩු වෙන්නේ x ගේ ඍණ 2යි ඍණ 0.3යි අතර එතන තමයි ධන අඩු වෙන්නේ ඊට පස්සේ ඍණ අඩු වෙන්නේ මෙතනින් මෙහා පැත්තේදී ඍණ පැත්තේ අඩුවීමනේ අපිට එහා පැත්ත ගැන කියන්න බෑ හැබැයි අපිට මෙහා පැත්ත ගැන කියන්න පුළුවන් ඍණ 0.3න් තමයි යෝක වෙන්න පටන් ගන්නෙ ඊට පස්සේ අපෙන් අහලා තියෙනවා ශ්‍රිතය ඍණව වැඩිවන ඍණ පැත්තේ වැඩිවීම මෙතනින් තමයි වැඩිවීම ඉවර වෙන්නේ කොහේ ඉඳලා ඔක වුණාද අපි දන්නේ නැහැ. අපිට මේ පැත්තේ සීමාව කියන්න පුළුවන් අනිත් පැත්ත කියන්න බෑ. ඍණ 3.6 හතරෙන් 7 අනිත් පැත්ත අපිට කියන්න බෑ. අපි දන්නේ නැහැ නේ. ඒ කොහේ ඉඳලා ආවද දන්නේ නැහැ නේ. ඊට පස්සේ කියනවා ශ්‍රිතය ධනව වැඩි වෙන ධන පැත්තේදී වැඩි වීම මේ ධන පැත්ත වැඩි වෙන්නේ මෙතෙන්ට. ආයේ කියන්නේ මෙතනයි අතර. ඒක කියන්න පුළුවන් ඍණ 3.6යි ඍණ 2යි අතර තමයි යෝක වෙන්නේ. ඊට පස්සේ අපෙන් අහනවා ශ්‍රිතේ ඍණවල කියලා. මතක තියාගන්න මේ ගානේදී විභාගයකදී වැඩිපුර අහන්න සම්භාවිතාවයක් තියෙන්නේ ශ්‍රිතය ධනවන. ඇයි ඒක හුස්මට කියන්න පුළුවන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට ධන වෙලා තියෙන්නේ කියලා. හැබැයි ඕකේ මම අහලා තියෙන එක අහන්න කලාතුරකින් ඉඩක් තියෙනවා. මේකේ අහලා තියෙන්නේ මොකද්ද? ශ්‍රිතය ඍණවන. එහෙම ඇහුවාම ඔයාට එක සැරේ හොයන්න බැරි නම් මෙහෙම ලිව්වත් ලකුණු හම්බ වෙනවා. මොකද්ද? අර ඍණව අඩුවන ඍණව වැඩිවන කියලා අපි කිව්වේ ඒ දෙක ලියන්න. ඒ දෙක අරන් ලියන්න. හා x මෙහෙම වෙන එක හා විට x මෙහෙම හා මෙහෙම විට ඕක එකට ජොයින් කරලා ලියන්න පුළුවන් බැරි නෑ. කොහොම ලිව්වත් අවුලක් නෑ. ඕක ජොයින් කරන්න පුළුවන් නේ. මේ x එක උඩට මේ x එක උඩ හිටින් තියෙන ඇදලා ගෙනාව නම් සෙට් වෙනවා. එහෙම අවුලක් නෑ. කොහොම ලිව්වත් කමක් නෑ. ඊළඟ එකට ආන්නේ ඉතින් අර සංකේතෙන් ඕකමනේ. එතකොටත් ඉතින් ඕකම තමයි. ඊට පස්සේ
සමාන ලකුණක් තිබ්බම ඔය උත්තරේමයි. හැබැයි උත්තරේ ලියද්දි සමාන කතාව දාලා ගන්න වෙනවා. පැහැදිලිද සීන් එක මේකේ දැන් ඍණව අඩුවන කිව්වම පුතේ මෙතනින් මෙහා සහ මෙතනින් මෙහානේ. එහෙම වන පරාසයම කිව්වහම ඒක හා මේක. මේක හා මේක දාන්නේ ටික. සර් හතරවෙනි එක පොඩ්ඩක් කියන්නකෝ. හතරවෙනි එක කියන්නේ මෙතන තියෙන හතරද? නෑ නෑ සර් කලින් කරපු. කලින්. හරි මේ ටික ලියාගෙන මම කියලා දෙන්නම්. හතරේ අවුලක් තියෙනවා මම අන්තිමේටම හතරට එන්නම්. මේ දැන් බෝඩ් එකේ තියෙන ටිකේ අවුලක් තියෙනම් කාට හරි කියන්න. හරි. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ තව එකක් තියෙනවා y කුඩායි 2 වන y කුඩායි 2 වන නම් මේක ප්‍රශ්නයක් වෙනස් කරාම y විශාලයි 2 කියලා අහන්නේ සාමාන්‍යයෙන් හිම අහන්න දින හරිම අඩුයි අහන්නේ විශාල එක අහන්නේ මේ ටික ගැන අහන්නේ මෙහෙම වෙන x ගේ පරාසය එතකොට එතනින් පහළට අරන් බලන්න එතනින් පහළට අරන් බලන්න 2 කොතනයි අතරද ඍණ 1යි ඍණ 3යි අතර එහෙම වෙන්නේ x ගේ ඍණ 3යි ඍණ 1යි අතර එහෙම නැත්නම් ඕකේ අනිත් පැත්ත මෙතනින් මේක හා මෙතනින් මේක අනිත් පැත්තට අහලා තිබ්බනම් ප්‍රශ්න වෙනස් කරගන්න මෙහෙම තමයි අහන්න ඉඩක් තියෙන්නේ ඔය වගේ තැනකින් දීලා අරම එකක් අහන්නේ ලබන සතිය වෙනකොට පොතේ ගණන් ටික ඔක්කොම කරන් ඉන්නවාලා. ලබන සතිය වෙනකොට පොතේ ගණන් ඔක්කොම කරන්න බලන්න. බැරි ඒවා මොකක් හරි අවුලක් තියෙනවා නම් මේ උගන්නපු වගේම අපි ඒක කතා කරනවා. ලබන සතියේ තියෙන්නේ ඒකට. අපි පැයක් වගේ යනකොට වැඩේ ඉවර කරගමු ලබන සතියේ. ඊට පස්සේ මේකෙන් මූල 3 යගේ අහනවා. මේකෙන් මූල 3 යගේ අහනවා. මේ y සමානයි ඍණ x ධන 2 වර්ගය ධන 3 මම මෙයාව බිඳුව කරනවා ඍණ x ධන 2 වර්ගය ධන 3 දැන් ධන 3 තියෙන හින්දා 3 එහාට ගෙනියන්නේ මම මේ සෙට් එක ගෙනියනවා ඇයි උන්නේ ඍණ ඉන්නේ දැන් මට මූල 3 ඕනේ හින්දා මම මේ පැත්තයි මූල කරනවා මූල 3 සමානයි x ධන 2
ධන මූල 3යි ඍණ මූල 3යි කියලා අපිට දෙන්නෙක් එනවා. x ගේ ධන පැත්තේ අගේ ධන මූල 3 ගන්නවා 0.3 ඍණ 0.3 ධන 2 කියන්නේ 1.7යි ඍණ 3.7 ධන 2 කියන්නේ ඍණ 1.7යි. පැහැදිලිද මේකේ x වෙනුවට මේකේ x වෙනුවට x ධන දෙකනේ x වෙනුවට දාලා තියෙන්නේ මෙන්න මේ y සමානයි බිඳුව වෙලාවට x කියන්නේ. ඇයි අපි y බිඳුවයි කියලා හිතන්නේ වැඩේ යන්නේ ගෙනියන්නේ. අපිට එනවා මූල 3 කියලා. අද කරපු එකේ රෙකෝඩින් බදාද වෙනකොට ඔයාලට ගන්න පුළුවන්. මම ඒකත් YouTube එකෙන් දාලා දාන්නද බලමු. මේක දාන්නන්නේ හං ගන්න ඕනේ. හොඳයි. අපි අන්තිමේකට යනවා. අන්තිමේ කියන්නේ මේක ඉවරයි අර මිස් වෙච්ච එක. හතරවෙනි ප්‍රශ්නයක් තියෙනවා. මොකද මෙතනදී මම අර මූල හොයනකොට අහලා තියෙන්නේ මෙයාව දීලා නෙමෙයි. y සමානයි ඍණ x ධන 2 වර්ගය ඍණ 3 නෙමෙයිනේ මූල අහලා තියෙන්නේ. අර මූල අහනකොට නේ හතරවෙනි එකේ මූල අහනකොට ඕක නෙමෙයිනේ අහලා තියෙන්නේ වෙන එකක් දීලා තියෙන්නේ. එහෙම වෙන එකක් දීලා මූල අහන්න බැරිද? පුළුවන්. එහෙම වෙන එකක් දීලා මූල ඇහුවත් පුතේ ඔයාට ගාන ගැන අවබෝධයක් නැත්නම් තේරෙන්නේ නැත්නම් අහලා තියෙන්නේ මූල නම් ඔයා මේ කැපෙන තැන් වල ගියන් දාන්න. කිසි ප්‍රශ්නයක් නෑ අර කලින් දැම්මා වගේ. එහෙම නැත්නම් ඔයාට අවබෝධයක් තියෙනවා නම් යම් කිසි දෙයක් ඔයා මේක සුළු කරගෙන යන්න. දැන් මං කියන්නේ මේකෙන් ඒක හැදෙනවා කියලා එතන ප්‍රිඩිම් මිස්ටේක් එකක්. හැබැයි මෙහෙම එකක් දීලා මූල අහන්න තිබ්බා. x ධන 2 වර්ගයේ ප්‍රසාරණය කරමු. මුල් පදයේ වර්ගය පද දෙකේ ගුණිතයේ දෙගුණය අවසන් පදයේ වර්ගය ඍණ 3 මේකේ ඍණ වලින් ගුණ වුණාම ඍණ x වර්ගය ධන ඍණ 4x ඍණ 4 ඍණ 3 ඍණ x වර්ගය ඍණ 4x ඍණ 7 වගේ එකක් ඔයාගෙන් අහන්න තිබ්බා මෙයාගේ විසඳුම් මොනවද කියලා. අතන අරක වැරදි. එහෙම නැතුව ධන 3 ඈ ධන 3 සමීකරණය ධන 3 තිබ්බනම් ඍණ 1 විභාගෙදී මේ වගේ එකක් දීලා දැන් ප්‍රශ්න වෙනකොට දෙන්නේ මේක අර අතන අපි දුන්න එක වැරදි. මේක වෙන එකක් නෙදීනේ. මෙහෙම එකක් දීලා මේකේ විසඳුම් අහන්න පුළුවන්. එතකොට දැක්ක ගමම අපි අවුල් යනවානේ. අපිට ගානේ දීලා තිබ්බේ මේකට තමයි අපි යන්නේ. හැබැයි විසඳුම් අහලා තියෙන්නේ මේකේ කියලා. අන්න එහෙම නොවෙන්න. අන්න එහෙම නොවනට ඔයාලට පුළුවන් මේක හදාගෙන ගිහලා මේක එනවා කියලා පෙන්නන්න. එහෙම ප්‍රශ්නයක් ඇහුවොත් ලකුණු දෙකක් දෙන්න ඉඩ තියෙනවා. ඒ ලකුණු දෙකෙන් එකක් මේක හදනවටයි මේ උත්තරේ ලියනවටයි කියලා වෙන් කරන්නත් ඉඩ තියෙනවා. එහෙම නැතුව කෙලින්ම උත්තරේ දානවට විතරක් ලකුණු දෙන්නත් පුළුවන්. Tamanට මේක මේ බවට පත් කරන්න වෙනවා කියලා තේරුම් නැති වුණත් මේ හැම වෙලෙම අහන්නේ මෙයාදීකම තමයි. මූ ඉන්න විදිය වෙනස් කරලා දෙයි. සහ මුගේ ධන ඍණ වෙනස් කරලා දෙයි. දැන් මූට ඇඳලා තියෙන්නේ අපෙන් ගාන්නේ y සමානයි x ධන 2 ඍණ 3 විසඳුම.
පුතේ ධන ඍණ මාරු කරා කියලා වෙන්නේ එක දෙයයි ඔයා දන්නවද? කන පිට ගහන එක විතරයි. මූව වෙනුවට මූව ඇන්දොත් ඒ ධන ඍණ විතරක් මාරු කරොත් වෙන්නේ කන පිට ගහනවා. කන පිට ගහනවා. එතකොට කවදාවත් මූල වෙනස් වෙන්නේ නැහැ. කවදාවත් සමමිතිකාක්ෂ සමීකරණය වෙනස් වෙන්නේ නැහැ. අපි කලින් යද්දිත් මේක බලන්න කලින් අපි ප්‍රශ්න දියද්දි මේක දැන් ඇඳලා තියෙන්නේ මේක වෙනස් වෙන්නේ නැහැ. මූල වෙනස් වෙන්නේ නැහැ. සමමිතිකාක්ෂය වෙනස් වෙන්නේ නැහැ. විභාගයෙන් සමහරට එහෙමත් අහයි. මූදීලා අපෙන් අහනවා සමානතා සහ අසමානතා. මටත් එකම එක පේපර් එක විතරයි මේක හම් වෙලා තියෙන්නේ. අහලා තියෙනවා සමානකම් අසමානකම්. සමානකම් දෙකක් මොනවද? මූල සමානයි. සමමිතිකාක්ෂ සමීකරණය සමානයි. අසමානතා අහනවා. මොනවද අසමානතා? හැරවුම් ලක්ෂ්‍ය ඛණ්ඩාංක, අවමය සහ උපරිමය ඕවා වෙනස්. එහෙම ඒවා අහන්නේ දෙන්න. හරි. අපි අදට මෙතනින් ඉවර කරනවා. ඔයාට පුළුවන්කමක් තියෙනවා හොඳට පේපර්ස් බලලා මේ මම උගන්වපු ඇර වෙන ප්‍රශ්න වලට ඇවිල්ලා තියෙනවද කියලා බලාගෙන ඉන්න. දෙක අච්චු පොතේ ගණන් ටික හදලා බලන්න Tamanට අවුට්ස් ආවෙත් දැන් තියෙනවද? තාම ඔයා එක්ස්පර්ට් නෙමෙයිනේ මේක දැන් ඔයා මේක ඉගෙන ගත්තා. ඊට පස්සේ ඊළඟට ඔයා වැඩ කරන ප්‍රමාණයමත් තමයි ඔයා මේක එක්ස්පර්ට් කෙනෙක් වෙනවද නැද්ද කියලා තීරණය වෙන්නේ. උගන්වපු සැනින් එහෙම එක්ස්පර්ට් වෙනවා නම් ඉතින් ඒකෙ දින්නේ නෑ එහෙම මෙහෙම ඉගෙන ගන්න ඕනෙත් නෑ. ඔයා පොත කියවලම පුළුවන්. අපි අදට මෙතනින් ඉවර කරනවා. හැමෝම ලබන සතියේත් මේ වෙලාවටම පරිස්සමින් තමන්ගේ පාසල් වැඩ ටික කරගෙන ගෙදර වෙලා ඉන්න. ආයිබෝවන්. නමස්කාර. Bye sir. Thank you sir. Thank you, sir. Bye sir. Thank you.